අද අපි ඇවිල්ලා ඉන්නේ තවත් අලුත්ම වීඩියෝ එකකින්. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු අපේ ෆෝන් එකේ ෆයිල්ස් වල ආරක්ෂාව ගැන. අපේ ෆෝන් එකක් ගත්තාම මේ ෆෝන් එකේ තියෙනවා අපේ ඉමේජස්, වීඩියෝස්, ඔඩියෝ ෆයිල්ස්, ඒ වගේම විවිධ ඩොකියුමන්ට් ෆයිල්ස් විශාල ප්‍රමාණයක්. හැබැයි මේ හැම ෆයිල් එකක්ම අපේ අවසරයකින් තොරව වෙනත් කාට හරි ගන්න පුළුවන් වුණොත් එතන ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. හැබැයි ඔයාලගේ මේ ෆයිල්ස් තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ නම් ඒ වගේම ඔයාලගේ ෆෝන් එකට හොඳ පාස්වර්ඩ් වගේ දේවල් යූස් කරනවා නම් මේ ගැන ඔයාලට වැඩි බය වෙන්න දෙයක් නැහැ. එහෙම කිව්වට අපිට බය නොවී ඉන්න හේතුවකුත් නැහැ. මොකද අද වෙනකොට මේ ෆෝන් වල පාස්වර්ඩ් කඩන, ඒ වගේම ෆාස්ට් ලොක් අන්ලොක් කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් වගේ දේවල් ඇවිල්ලා තියෙනවා. හැබැයි මම දන්න තරමින් ලංකාවේ ඉන්න අයගෙන් 1000කට එකක් වගේ ඊටාම පොඩි ප්‍රතිශතයක් මේ වගේ දේවල් දන්න අය ඉන්නේ. ඒ ගැන හිතලා ඔයාලට පොඩ්ඩක් සතුටු වෙන්නත් පුළුවන්. හැබැයි ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆයිල්ස් තියෙන්නේ SD කාඩ් එක නම් මෙන්න මේක හාත්පසින්ම වෙනස් වෙනවා. මම එහෙම කිව්වේ මේ SD කාඩ් එකේ තියෙන දේවල් අපිට ඕනම ඩිවයිස් එකකට සෙට් කරලා බලා ගන්න පුළුවන් එක. ඒ කිව්වේ ඕනම පරිගණකයකට, ෆෝන් එකකට, TV එකකට වගේ ඕනම ඩිවයිස් එකකට සවි කරලා මේ SD කාඩ් එකේ තියෙන දේවල් ඕනම කෙනෙක්ට බලා ගන්න පුළුවන් වෙනවා. අද අපි කතා කරන්නේ මේ SD කාඩ් එක, එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ තියෙන SD කාඩ් එක ඔයාලගේ ෆෝන් එකට විතරක්ම වැඩ කරන විදියට හදාගන්නේ කොහොමද කියලා. දැන් අපි ඉක්මනටම අපේ වීඩියෝ එකට ගිහින් මේක කරන්නේ කොහොමද කියලා බලමු. දැන් මම ඔයාලට ෆෝන් දෙකක් අරන් ඇවිල්ලා තියෙනවා. මගේ දකුණු අත පැත්තේ තියෙන්නේ මගේ ෆෝන් එක. ඒ වගේම මගේ වම් අත පැත්තේ තියෙන්නේ වෙන කාගේ හරි ෆෝන් එකක්. අපි ඒකට මගේ යාළුවගේ ෆෝන් එක කියලා කියමුකෝ. දැන් මම මගේ ෆෝන් එකේ තියෙන SD කාඩ් එක මගේ ෆෝන් එකට විතරක්ම ලොක් කරන්න යන්නේ. අපි බලමු මේ වැඩේ හරියයිද කියලා. ඒ වගේම මුලින්ම කියන්න ඕනේ මම මේකට කිසිම ඇප් එකක් භාවිතා කරන්නේ නැහැ. හැම ෆෝන් එකම වගේ මෙන්න මේ ඔප්ෂන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මුලින්ම මම මගේ ෆෝන් එකට මේ විදිහට මගේ SD කාඩ් එක ඇතුළත් කරගන්නවා. දැන් මම මගේ ෆෝන් එකට මගේ SD කාඩ් එක ඇතුළත් කරගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ නොටිෆිකේෂන් එකකින් මගේ SD කාඩ් එක ෆෝන් එකට ඇතුළත් වුණා කියලා පෙන්නනවා බලා ගන්න. දැන් අපි අපේ My Files කියන app එකට ගිහිල්ලා බලමු මගේ SD කාඩ් එකේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලගේ ෆෝන් වල මේක ෆයිල් මැනේජර් වගේ නම් වලිනුත් පෙන්වන්න පුළුවන්. කොහොම හරි ඔයාලා යන්න ඕනේ මෙන්න මේ app එකට. මේකට ගියාම මේ වගේ යටින් පුළුවන් අපේ SD කාඩ් එක වෙනම බලා ගන්න. දැන් මම මේ SD කාඩ් එක ඇතුළට යනවා. එතකොට අපිට මෙන්න මේ විදිහට මගේ SD කාඩ් එකේ තියෙන ෆොටෝ බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි යන්න ඕනේ අපේ settings කියන app එකට. ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ settings කියන app එකට යන්න. මේකේ ටිකක් පල්ලෙහාට ගියාම අපිට පුළුවන් biometric and security කියන option එක බලා ගන්න. සමහර ෆෝන් වල මේක security කියලා තියෙනවා. සමහර ෆෝන් වල වෙනත් විදිහකටත් තියෙන්න පුළුවන්. මේකට ගියාම අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් ටිකක් පල්ලෙහාට ගියාම encrypto disencrypt SD card කියලා ඔප්ෂන් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන ඔයාලට හොයාගන්න බැරිම වුණොත් ඔයාලගේ settings වල search කරන තැනට ගිහිල්ලා SD card කියලා හරි encrypt කියලා හරි search කරන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මේ ඔප්ෂන් එක බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි යම් මෙන්න මේ ඔප්ෂන් එක ඇතුළට ඔයාලා මෙන්න මේකට මේ විදිහට ටච් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. දැන් ඔයාලට පේනවා ඇති පල්ලෙහායින්ම තියෙන encrypt SD card කියන ඔප්ෂන් එක. ඔයාලා මෙන්න මේකට ටච් කරන්න. එතකොට ඔයාලගේ ෆෝන් එකේ තියෙන SD card එක මේ විදිහට encrypt වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මගේ SD card එක encrypt වෙලා ඉවරයි. මේකට යන කාලය, ඒ කියන්නේ මේක encrypt වෙන්න ගත වන කාලය ඔයාලගේ ෆෝන් එකේ තියෙන SD card එකේ තියෙන data ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට මගේ ෆෝන් එකේ තිබ්බේ MB 6ක විතර ඉතාම කුඩා data ප්‍රමාණයක්. ඔයාලගේ ෆෝන් එක මේක GB එකක් විතර තියෙනවා නම් මීට වඩා වෙලාව වෙනස් වෙන්න පුළුවන්. SD කාඩ් එකේ තියෙන data ප්‍රමාණය වගේම මේකට ගත වෙන කාලය ඔයාලගේ ෆෝන් එකේ performance මතත් රඳා පවතිනවා. ඔයාලා මේක encrypt වෙලා ඉවරුනාම පල්ලෙහා තියෙන done කියන එක දෙන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතනිනුත් අපේ SD කාඩ් එක encrypt කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ SD card is encrypt කියලා මෙතන අපේ option එකට පල්ලෙහායින් පොඩි අකුරෙන් වැටලා තියෙනවා ඔයාලට පේනවා ඇති. දැන් අපි ආයෙත් අපේ ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා බලමු අපේ SD කාඩ් එකේ තිබ්බ ෆොටෝ වලට මුකුත් වෙලා තියෙනවද කියලා. දැන් ඔයාලට පේනවා ඇති අපේ SD කාඩ් එකේ තිබ්බ ෆොටෝ ඒ විදිහටම අපේ SD කාඩ් එකේ තියෙනවා. මේවට කිසිම වෙනසක් වෙලා නැහැ කියලාත් ඔයාලට පේනවා ඇති.
දැන් මම මගේ යාළුවාගේ ෆෝන් එකට මගේ SD කාඩ් එක දාලා බලන්න යන්නේ. මේ SD කාඩ් එකේ තියෙන ෆොටෝ මගේ යාළුවාගේ ෆෝන් එකෙන් පෙන්වන්නේ කොහොමද කියලා අපි බලමු. දැන් මම මගේ යාළුවාගේ ෆෝන් එකට මගේ ෆෝන් එකේ තිබ්බ SD කාඩ් එක දාගෙන තියෙන්නේ. ඒ කියන්නේ මගේ ෆෝන් එකට එන්ක්‍රිප්ට් කරපු SD කාඩ් එක තමයි මම මගේ යාළුවාගේ ෆෝන් එකට දාගෙන තියෙන්නේ. මේ වගේ එන්ක්‍රිප්ට් කරපු SD කාඩ් එකක් ෆෝන් එකට දැම්මම මගේ යාළුවාගේ ෆෝන් එකේ නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා ඇති. SD card encryption කියලා. දැන් අපි අපේ යාළුවාගේ ෆෝන් එකේ my files කියන app එකට ගිහිල්ලා බලමු අපේ SD card එකේ තිබ්බ ෆොටෝ වලට මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ පෙන්නුම් කරපු ෆොටෝ කිසිම දෙයක් මගේ යාළුවාගේ ෆෝන් එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේ වගේ සුදු පාට කොටු ටිකක් විතරයි අපිට මගේ යාළුවාගේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙහෙම වෙන්න හේතුව තමයි අපි මේ SD card එක encrypt කරලා තියෙන එක. දැන් අපි මේ ෆොටෝ එකක් මගේ යාළුවාගේ ෆෝන් එකේ internal storage එකට copy කරගෙන බලමු. එතකොටවත් මේ ෆොටෝ එක අපිට හරියට බලා ගන්න පුළුවන් වෙයිද කියලා. දැන් ඔයාලට පේනවා ඇති ඒත් මේ ෆොටෝ එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කලින් වගේම සුදු පාට කොටුවක් විතරයි. දැන් ඔයාලට හිතෙයි මේ ෆෝන් එකෙන් මේ SD card එක disencrypt කරා නම් හරිනේ කියලා. දැන් අපි ඒකත් කරලා බලමු. දැන් ඔයාලගේ ෆෝන් එකේ settings open කරගෙන මේ SD card එක encrypt කරන තැනට යන්න. මෙතෙන්ට ගියාම අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් මේ SD card එක disencrypt කරන්න බෑ කියලා. ඒ වගේම මෙතනින් අපිට කියලා තියෙනවා අපිට මේ device එකකින් මේක disencrypt කරන්න බෑ. මේක වෙනත් device එකකින් encrypt කරලා තියෙන්නේ කියලා. ඒ උත්සාහයත් අසාර්ථකයි කියලා දැන් ඔයාලට තේරෙනවා ඇති. ඒ වගේම encrypt කරපු SD card එකක් disencrypt කරන්න පුළුවන් වෙන්නේ මේ encrypt කරපු ෆෝන් එකෙම විතරයි කියලාත් ඔයාලට දැන් තේරෙනවා ඇති. ඊළඟට අපි යන් අපේ පරිගණකයට අපි බලමු මේ SD card එකෙන් අපේ පරිගණකයෙන්වත් වැඩක් ගන්න පුළුවන් වේද කියලා. දැන් මම මේ විදිහට මගේ SD card එක මගේ යාළුවාගේ ෆෝන් එකෙනුත් අයින් කරගන්නවා. ඊට පස්සේ අපි මේක අපේ පරිගණකයකට හයි කරගෙන බලමු මොකද වෙන්නේ කියලා. දැන් මම මගේ පරිගණකයට මගේ ෆෝන් එකෙන් encrypt කරපු SD card එක සවි කරගන්නවා. අපි දැන් බලමු මේ SD card එකේ තියෙන ෆොටෝ අපිට පරිගණකයෙන්වත් බලන්න පුළුවන් වේද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මගේ පරිගණකයට අත් උනේත් මගේ යාළුවාගේ ෆෝන් එකට අත් උන ඉරණවම තමයි. ඒ කියන්නේ මගේ SD card එකේ තියෙන කිසිම ෆොටෝ එකක් මගේ පරිගණකයෙන් පෙන්නුම් කරන්නේත් නැහැ කියලා ඔයාලට දැන් පේනවා ඇති. දැන් මම මේ ෆොටෝ එකක් මගේ පරිගණකයට කොපි කරගෙන බලන්නම්. එතකොටවත් අපිට මේ ෆොටෝ එක බලා ගන්න පුළුවන් වේද කියලා. ඒත් මේ ෆොටෝ එකේ කිසිම වෙනසක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. කලින් වගේම කළු පාට තිරයක් විතරයි අපිට පෙන්නුම් කරන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ එන්ක්‍රිප්ට් කරන එක කොච්චර සාර්ථකද කියලා. අනිත් කාරණාව තමයි මේ SD card එක එන්ක්‍රිප්ට් කරන එකෙන් SD card එකේ තියෙන අපේ data විතරයි අපිට ආරක්ෂා කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ SD card එක ගන්න කෙනාට මේ SD card එක ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ SD card එකේ තියෙන data වලින් එයාට ප්‍රයෝජනයක් ගන්න බෑ. හැබැයි මේ SD card එක format කරලා එයාලගේ ෆොටෝ, ඔයාලගේ document වගේ දේවල් මේකට දාලා එයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා දකින්න ඇති මම මේකේ තිබ්බ හැමදේම delete කරා. දැන් ඔයාලා මගෙන් ආයි මේකේ තියෙන හැමදේම delete කරලත් අපිට මේ SD card එක use කරන්න පුළුවන් නේ කියලා. හැබැයි මෙතනදී එක ප්‍රශ්නයක් අපිට එනවා. ඒ තමයි මේ SD card එක කලින් encrypt කරලා තියෙන්නේ. උදාහරණයක් විදියට මගේ ෆෝන් එකට මේක encrypt කරලා තියෙන්නේ. මගේ යාළුවාගේ ෆෝන් එකට මේක දාලා අලුතෙන් මේක encrypt කරන්න බෑ. මොකද මේක තාමත් මගේ ෆෝන් එකට encrypt වෙලා තියෙන හින්දා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ SD card එකට අලුතෙන් දාගත්ත ෆොටෝ ඔක්කොම හොඳින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයාලට මං කිව්ව දේ තවත් හොඳින් පැහැදිලිව තේරෙනවා ඇති. මේ SD card එක format කරන එකෙන් වෙන්නේ මේ encrypt එක නැති වෙන එක විතරයි. ඒ කියන්නේ මගේ ෆෝන් එකයි SD card එකයි encrypt කියලා දන්වැලකින් බැදලා තියෙනවා නම් format කරන එකෙන් වෙන්නේ මෙන්න මේ දන්වැල කැඩෙන එක විතරයි. දැන් ඔයාලට වඩාත් හොඳින් මං කියන දේ තේරෙන්නේ නැති කියලා මං හිතනවා. මේ විදිහට අපිට ෆොටෝ විතරක් නෙමෙයි කරන්න පුළුවන් වෙන්නේ. අපිට ඕනම ෆයිල් එකක් අපේ ෆෝන් එකේ ආරක්ෂිතව මේ විදිහට encrypt කරලා තියාගන්න පුළුවන් වෙනවා. අද වීඩියෝ එක මේ විදිහට මම මෙතනින් ඉවර කරනවා.
අනිවාර්යෙන් වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදියට මට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.